SLT Mobitel පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය. Calaria Ranil Menon. යනවා අගලවත්තේ හිමරු බ්‍රාහ්මණ 87% ප්‍රතිශතයක් ලබාගෙන අද මුලින්ම සුපිරි 48 දෙනා අතරට එක්වන තරගකරු බවට පත්වනවා සුබ පැතුම් හිමරු රනිල් කීයක අභියෝගයක්ද කීයක ප්‍රතිශතයක්ද ඔබට ලබා ගන්න පුළුවන් වුණේ කියලා දැක්කද 79% ප්‍රතිශතයක් තමයි ඔබ ලබා ගන්නේ අමල් තමයි මුලින්ම
මනාපය පළ කළේ. අමල් රනිල්ට මනාපය පළ කළේ හිමරුව අභිභවා ගියත් කමක් නැහැ කියන පදනමේ ඉඳලාද? එහෙම නම් හිතුවේ නැහැ. ඒ කියන්නේ කොහොමද වෝට් කරනකොට මගේ වෝට් එක දෙන වෙලාවේදී මම හිතන්නේ මෙයා ඉස්සරහට යනවද කෙනාව පරද්දන්න හදනවද කියන එක නෙවෙයි. මම මගේ වෝට් එක දෙන්නේ ඉතින් මම හැමදෙස්සම හරියට ගායනා කරනවා නම් තමයි. ඉතින් නමුත් වෝට් කරුවාට වෝට් කරලා ටික වෙලාවකින් පොඩි පොඩි කරදර ටිකක් වුණා රනිල්ට. කොහොමනත් අද දවසේ ඕවරෝල් බලනකොට හරියට ගීතේ ගායනා කරුවා. තවත් චුට්ටක් කතා කරන්න අමාරුයි මගේ මේ උපුර කියලා තියෙද්දි. මේ ඔය ඉතින් හරි අපි වැඩිය උගුර වෙහෙසටපත් නොකරෙමු. නිරෝෂා නේ දැන් මේ සංසන්දනයේදී ඔබ කොහොමද මේ ගායනයන් දෙක දකින්නේ? හරි විදිහට තමයි ලැබිලා තියෙන්නේ කියලා මම හිතනවා. ප්‍රතිඵලය ප්‍රතිඵලය බ්‍රහ්මණ හිම් රනිල්ට වැඩිය ස්කෝර් කරනවා මේ අද දවසේ. හැබැයි රනිල්ට වෝට් එකක් නොදී ඉන්න මට්ටමේ ගායන මට්ටමක් නෙමෙයි. ඔට වෝට් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි තුන් දෙනාම දීලා තියෙන්නේ. හැබැයි මම නම් ඇත්තටම බැලුවා බුරු කියන්න ඕනේ නැහනේ බ්‍රහ්මණට වැඩිය ඔබ ලකුණු ගන්නවාද කියන එක. මොකද බ්‍රහ්මණ ඔබට වඩා යමක් කරා මේක ඇතුලේ. නැත්තම් ඔයාට වෝට් එකක් නොදී ඉන්න ප්‍රශ්නයක්ම තිබ්බේ නැහැ. ශිහානුත් ඒ කාරණාව නිසාද ගොඩක් පරක්කු කළේ ඔබේ මනාපය ලබා දෙන්න? ඇත්තටම රනිල් වැරදි ටිකක් සිද්ධ වුණා පටන් ගැම්මේ සිට අවසානයේ දක්වා. ඒ නිසා මම බ්‍රහ්මණගේ විනාඩි 3 ගැන ඉතාම සතුටුයි. ඔහු හරි සුළු පොඩි පොඩි තැන් ටිකක් අරන්නට ඒවා ගණන් ගත යුතු නැති මට්ටමේ දේවල්. එහෙම බැටල් එකක ඔබ දෙවෙනියට බැටල් කරන්නේ. එතනදී මම අවසාන මොහොත වෙනකන් හිටියේ ඔබ බ්‍රහ්මණවට වඩා ඉදිරියෙන් වෝට්ස් ගන්නවා නම් ඇත්තටම මම වෝට් එක නොදී ඉන්නවා. හැබැයි ඔබව දෙවෙනි ස්ථානයේ දැනට රඳවන්න පුළුවන් නිසා තමයි මම මගේ වෝට් එක අන්තිම මොහොතේ දෙන්න තීරණය කරන්නේ. ශිහාන් හැබැයි ඔබට ඊළඟ තරග කරුවා වෙනුවෙන් ඔබ තිදෙනාට කරන්න පුළුවන් උපරිමය කළත් ජනතා පරමාධිපත්‍ය මතම තමයි ඔහුට වැඳෙන්න සිද්ධ වෙන්නේ. මේක මෙහෙමයි සාරාංශය. මම ගිය සතියේත් කිව්වා අපිට ගායනා නොකර අපි ඇත්තටම මේ ළමයින්ගේ දක්ෂතාවය අපි දන්නවා. රනිල් කොහොමද ගායනා කරන්නේ සහ ඊළඟට ගායනා කරන නවීන් කොහොමද ගායනා කරන්නේ කියන එකට අපිට තක්සේරුවක් තියෙනවා. හැබැයි ඒ තක්සේරුව සජීවීව දකින්නකම් හරියටම ප්‍රත්‍යක්ෂව මේක මෙහෙමයි වෙන්නේ මේක ෆික්ස් නෑ මම රනිල්ට දෙන්නේ නෑ මොකද නවීන් එන නිසා කියලා එහෙම හිතන්න බෑ. ගායනේ අහලා බලමු. හැබැයි තුන්වෙනියාට තරගයක් දෙන්න රනිල් ගාව ආයුධ තියෙනවා. ඒතර ඒකට වටිනවා නම් ඒක හදලා දෙන එක අපේ යුතුකම. හතයි නේ තියෙන්නේ. හැබැයි ජනතාවට තියෙනවා 79ක වරමක්. ඔවුන්ට පුළුවන් මේක වෙනස් කරන්න. අපි ඒකන හැම වෙලාවෙම කියන්නේ හදවතින් අහන්න, බුද්ධියෙන් තීරණ ගන්න කියලා. මේ තීරණය ගන්න එක ජනතාවට බාර දෙමු. ඒක හරියට මෙවරවත් වරද්ද ගන්නතු හරියට කරගන්න. හැබැයි රනිල් ඔබට අපි අවස්ථාවක් දුන්නා. වයිල්ඩ් කාඩ් එන්ට්‍රි එකක් දුන්නා නැවතත් මේක අරගෙන හදන්න කියලා. හැබැයි ඔවා කරේ නැහැ. එතකොට ඒක ජනතාව බලයි ඔයාව ගෙනියනවද නැත්තම් අත ගෙදර යවනවද කියලා. අපි බලමු. අපි බලමු රනිල් මෙනොන්ට ප්‍රති අභියෝගය රැගෙන එන්නේ.